අදත් පොලායක තුලා ඉන්න ආයිබෝවන් කියලා පිළිගන්නවා. අපි අද කතා කරන්න යන්නේ කොහොමද මකණකින් පවර් බැංක් එකක් හදන්නේ කියලා. මකණකින් මේ සඳහා අපිට අවශ්‍ය වෙනවා මකණයක් 9 වෝල්ට් බැටරියක් L7805 IC එකක් 9 වෝල්ට් බැටරි කනෙක්ටර් එකක් ෆීමේල් USB කනෙක්ටර් එකක්. මේ හැම දෙයක්ම එකතු කරගත්තට පස්සේ ඔයාලට කරන්න තියෙන්නේ මේ මකනේ කැපුමක් යොදන්න ඕන. ඒ කැපුම යොදන්න ඕන ෆීමේල් USB පෝට් එකේ ප්‍රමාණය පළලට සෙන්ටිමීටර් 2.5ක් පමණ වන දිග U-head එකකමක් තමයි ඔයාලා මේකට යොදා ගන්න ඕන. මේ U-head එකකම ඇතුළත තියෙන සියලුම රබර් ප්‍රමාණය ඔයාලා ඉවත් කර ගන්න ඕන. මේ වීඩියෝ එකේදී ඉස්සරහට ඔයාලට බලා ගන්න පුළුවන් කොහොමද මේක කරන්නේ කියලා. ඊළඟට බලමු කොහොමද IC එක පාස ගන්න කියලා. ඔයාලට මම දීලා තියෙන ඩයග්‍රෑම් එකේ ආකාරයට තමයි මේ පරිපථය පාසා ගන්න ඕන. දැන් අපි බලමු කොහොමද IC එක සහ USB port එක එකිනෙක සම්බන්ධ කරන්න කියලා. IC එකත් USB port එකත් මකණය තුළ රඳවන්න ඕන මෙන්න මේ ආකාරයට. ඒ වගේම IC එකේ heat sink එකත් USB port එකත් එකිනෙක හා නොගැයීම සඳහා අපි මේ මැදට වයරින් ටේප් කෑල්ලක් යොදා ගන්නවා. ඊට පස්සේ අපි මේ 9 වෝල්ට් බැටරි කනෙක්ටර් එකේ පිටත ආවරණය මෙන්න මේ ආකාරයට ඉවත් කර ගන්න ඕනේ. ඊට පස්සේ වීඩියෝ එකේ දැක්වෙන ආකාරයට කැපුමක් යොදලා මෙම 9 වෝල්ට් බැටරි කනෙක්ටර් එක මකණය හා සම්බන්ධ කරගන්න ඕන. දැන් අපි බලමු කොහොමද මේ බැටරි කනෙක්ටර් එක IC එක හා සම්බන්ධ වෙන්නේ කියලා. IC එකේ 1 හා 2 අග්‍ර වලට පිළිවෙලින් බැටරි කනෙක්ටර් එකේ ධන හා ඍණාග්‍ර සම්බන්ධ කරගන්න ඕන. පරිපථය සම්පූර්ණයෙන් පාසගත්තට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. අපි දැන් බලමු මේ නිම කරගත්ත පරිපථය කොහොමද මකණයට සම්බන්ධ කරන්නේ කියලා. මේ විදියට ග්ලූ ගන් එක භාවිතයෙන් ඔයාලට පරිපථය හොඳින් සවි කරගන්න පුළුවන්.
මේ විදිහට පරිපථය ග්ලූ ගන් වලින් මකනේට සවි කරාට පස්සේ ඔයාලට පුළුවන් මකනේ තිබ්බ කවර් එකෙන්ම ආයිමත් මේක කවර් කරගන්න. දැන් අපි බලමු මේ සර්කිට් එකට කොහොමද බැටරිය හයි කරගන්නේ කියලා. ඔයාලට මේ බැටරිය අවශ්‍ය වෙලාවට හයි කරගන්නා වගේම ඕන නැති වෙලාවට මේ ගලවලා දාන්නත් පුළුවන්. මේ තියෙන්නේ අපි හදලා ඉවර කරගත්ත පවර් බැංක් එක. අපි බලමු දැන් මේක සාමාන්‍ය පවර් බැංක් එකක් ආකාරයට වැඩ කරනවද කියලා. ඔයාලට දැන් බලා ගන්න පුළුවන් මේ ෆෝන් එක charge වෙනවා. ඒ කියන්නේ අපි හදපු පවර් බැංක් එක වෙළඳ පොලේ පවතින සාමාන්‍ය පවර් බැංක් එකක් ආකාරයට තමයි ක්‍රියා කරන්නේ. මේ වීඩියෝ එක බලපු හැමෝටම ස්තුතියි. අපගේ වීඩියෝ එක පිළිබඳ අදහස්, යෝජනා හෝ චෝදනා තියෙනවා නම් පල්ලෙහා තියෙන කමෙන්ට් සෙක්ෂන් එකේ කමෙන්ට් එකක් විදිහට දාන්න. ඒ වගේම අපිට subscribe කරන්න අමතක කරන්න නැත් එපා. තවත් මේ වගේ වීඩියෝ එකකින් හම්බ වෙනකම් අදට අපි ගිහින් යන්න.